වෙන්න පුළුවන්. වෙන්නේ අපි කෙනෙකුවා කෝස් එක තෝරගත්තාම අපි ඉන්ඩස්ට්‍රි එකට දාන එක තමයි වෙන්නේ. කෝස් එක විදියට වෙන්නේ ට්‍රේනින් විදියට තැනකට දානවා. ආධුනිකත්ව පුහුණුව කියන්නේ ඒක. වැඩ කරන ගමන් තමයි ඉගෙන ගන්න තියෙන්නේ. ඒකේ කෝස් එක අවසානයේ NVQ සහතිකයක් ගන්න පුළුවන්. ඒකට හෝල් එකේ උගන්වන්නේ මේක. නෑ ඉස්සෙල්ලා තියරි කියලා දීලා ට්‍රේනින් දාන එකක් නෙවෙයි. ආධුනිකත්ව පුහුණුව කියන්නේ කෙලින්ම ට්‍රේනින් විදියට තමයි දාන්නේ. වයස කොහමද? වයස 16යි 35 අතර 35ට වැඩි වුණොත් අනුමැතියක් යටතේ කරන්න පුළුවන්. මට මේ බලන්න. පුතාටද? පුතාට නෙමෙයි අර මං ගාව ඉස්කෝල ළමයි ඉන්නවා. ඔව් 16යි 35යි අතර නම් කරන්න පුළුවන්. රෙජිස්ටර් වෙන්න පුළුවන්. මේකේ ගානයිම ගොඩක් ඒවට මෙතන තියෙන මේ පැත්තේ තියෙන කෝසස් ටික මේවට ගොඩක් ඒවට අය කිරීමක් කරන්නේ නැහැ. ඔය ICT ඒ වගේ ඒවට තමයි අය කිරීමක් කරන්නේ. මෙතන තියෙන ICT කෝස් ටික. දැන් මොකද මේ අයකිරීමක් වෙන්නේ නැති කෝසස් මොනවද? ඔටෝමොබයිල් පැත්ත වෙන්නේ නැහැ. හොටෙල් පැත්ත ඒ වගේ කෝසස් වලට අය කරන්නේ. කොච්චර කල්ද මාස කීයක්ද? ඒක NVQ level 3 කෝස් එක අනුව වෙනස් වෙනවා. එක ඩියුරේෂන් තමයි එක කෝසස් වලට තියෙන්නේ. හොටෙල් පැත්තේ කුක්, බේකර්, ස්ටුවර්ඩ් ඒ වගේ කෝසස් තියෙන්නේ. දැන් මේ රටේ සෑහෙන ගැටලුවක් තියෙනවා. වඩු කාර්මිකයෝ, මේසන් කාර්මිකයෝ නැහැ. දැන් රුපියල් 4000ක් 5000ක් අය කරනවා මේ මිනිස්සෙක් අද දවසකට මේව කරන්න. එතකොට විදේශ රැකියාව අවස්ථාවක් තියෙනවා. දැන් ඒ පාඨමාලා තියෙනවද? මේෂනරි, කාපෙන්ට්‍රි ඒ වගේ කෝසස් තියෙනවා. වඩු කාර්මික කියන්නේ කාපෙන්ට්‍රි නේ ඒ වගේ කෝසස් තියෙනවා. එතකොට කොහෙද ඒවා තියෙන්නේ? කොළඹවටද ගම් නියම් ගම් වලට ගිහිල්ලා තියෙනවද? මෙහෙම කෙනෙකුට ඕන නම් තියරිත් එක්ක මේ කෝස් එක කරන්න NVQ කෝස් එකක් කරන්න ඒකට අපේ කටුබැද්දේ කර්මාන්ත ඉංජිනේරු අභ්‍යාස ආයතනය තියෙනවා. කෙනෙකුට ඕන නම් ආධුනිකත්ව පුහුණුව යටතේ පුහුණුව හදාරන්න එහෙම කෙනෙකුට කියන්නේ ලංකාවේ දිස්ත්‍රික්ක 25ෙම නයිට් එකේ දිස්ත්‍රික් කාර්යාල තියෙනවා. එයින් එකකට ගිහිල්ලා රෙජිස්ටර් වුණොත් ආධුනිකත්ව පුහුණුව යටතේ දැන් කාපෙන්ට්‍රි නම් කරන්න ඕන කාපෙන්ට්‍රි විදියට වඩු වැඩ කරන තැනකට ට්‍රේනී විදියට දානවා අපි. එහෙම තමයි පුහුණුව කෙරෙන්නේ. දැන් මම මේ ඉන්නේ ජාතික ආධුනිකත්ව සහ කාර්මික පුහුණු කිරීමේ අධිකාරිය. කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මාන ශාලාවේ මේ අධ්‍යාපන ප්‍රදර්ශනයේදී තමයි මම මේ අප්‍රමාණ වෙළඳ කුටි තියෙනවා. හැබැයි ඒ හැම වෙළඳ කුටියක් තුළම තියෙන්නේ පෞද්ගලික න්‍යාය පත්‍රයක් වෙළඳ ඉලක්කයක්. එහෙම තීද්දී මේ රාජ්‍යාංශයේ නයිට එකට මම ආවේ. ඇත්තටම රජයක් ප්‍රතිපත්තිමය වශයෙන් ලංකාවේ තරුණ පරපුර ඒ කියන්නේ යහපත් සමාජ සංස්ථාවක් කරා යන්න හොඳ ජීවන මාර්ගයක් කරන් දෙන්න තමයි මේ ආධුනිකත්වය හා කාර්මික පුහුණුව අධිකාරිය වගේ ආයතනයක් පිහිටවලා තියෙන්නේ. නමුත් මේ අධිකාරිය තුල මේ පණිවිඩය සමාජගත වෙනවා අඩුයි. බොහෝ වෙලාවට පෞද්ගලික ආයතන වලට ගිහිල්ලා ඒ විධිමත් රැකියා පුහුණු ලැබෙන්නේ නැති අවස්ථා තියෙනවා. අතරමං වෙනවා. එහෙම තොරතුරු ඔබතුමීලා සතුද? මම හිතන්නේ අපේ දැන් අපේ පොඩක් ඔබතුමියගේ නම කිව්වේ නෑනේ. මම බිමායා මදුෂාටි. බිමායා. මොකද්ද මේ අධිකාරිය කරන්නේ? තනතුරු පරීක්ෂක නිලධාරියක් විදියට කටයුතු. පරීක්ෂක නිලධාරියෙක්. කොහෙද? රාජගිරියද? හෙඩ් ඔෆිස් එකේ වෘත්තීය මාර්ගෝපදේශන අංශයේ. හරි. මම නැවතයි කතා කරන්න එන්න. අපි යමු මේ මහත්තයා. මම ඉන්දික වික්‍රමසිංහ. ඔව්. නයිට ප්‍රධාන කාර්යාලයේ පුහුණු කිරීමේ නිලධාරියෙක් විදියට රාජකාරී කරන්නේ. ඔව්. වෘත්තීය මාර්ගෝපදේශන අංශයට අනුයුක්තව තමයි කටයුතු කරන්නේ. ඔව්. අපේ ආයතනයේ ප්‍රචාරණයක් මාධ්‍ය තුලින් සහ සමාජ මාධ්‍ය තුලින් වගේ සිද්ධ වෙන්නේ නැති වුණාට ගොඩක් වෙලාවට අපේ ආයතනය හරහා පුහුණුව ලැබලා සමාජගත වෙන ළමයින්ගෙන් මේ පණිවිඩය සමාජයට මුදා හැරෙනවා. මුදා හැරෙනවා. ඒක පුද්ගලාන්තර sannivedanayak වශයෙන්. ඔව්. හැබැයි මේ sannivedanaya ඇතැම් ළමයි අනේකාට දෙන්නේ නැහැ. එහෙම තත්ත්විකුත් තියෙනවා. ඔව්. මේක දැන් අපි හැබැයි තමන්ගේම ඥාතියෙකුට බොහෝ වෙලාවට කියනවා. නමුත් පොදුවේ කියන්නේ නැහැ. එහෙම පොඩි කුහකත්වයකුත් මේ අපේ සමාජය තුල තියෙනවනේ නේද? කියන්නේ ප්‍රධාන කාර්යාලයේ වෘත්තීය මාර්ගෝපදේශන අංශයට අමතරව අපේ දිස්ත්‍රික් කාර්යාල 25ක් වෘත්තීය මාර්ගෝපදේශන කටයුතු දිස්ත්‍රික් මට්ටමින් ක්‍රියාත්මක වෙනවා. එතකොට දිස්ත්‍රික් කාර්යාලවලට අනුයුක්ත වෙ ඉන්න අපේ පරීක්ෂා නිලධාරීන් හරහා ප්‍රාදේශීය ලේකම් කාර්යාල හරහා පාඨමාලා පිළිබඳව සහ අපේ ආයතනය පිළිබඳව දැනුවත් කිරීමේ වැඩසටහන් වසරේ සෑම දිනකම වගේ සිදු වෙනවා.
ඊට පාසල් දැනුවත් කිරීමේ වැඩසටහන් සහ පාසල් හැරගිය තරුණ තරුණියන් දැනුවත් කිරීමේ වැඩසටහන්, රාජ්‍ය නිලධාරීන් දැනුවත් කිරීමේ වැඩසටහන් වගේ ගොඩක් වැඩසටහන් ඇතුළත් වෙනවා. ඒ හරහා සිදුවන දැනුවත් කිරීම හරහා ගොඩක් වෙලාවට අපේ ආයතනයට අයදුම් පත්‍ර වසරකට විශාල ප්‍රමාණයක් යොමු වෙනවා. අපේ ආයතනය හරහා ගොඩක්ම බහුතරයක්ම කෙරෙන්නේ කාර්මික අංශයට අදාළ වෙන පාඨමාලා. දැන් මේ පහුගිය වසර කිහිපයක් ඇතුළත අපේ එතෙක් පැවති පාඨමාලා ගොඩක් යාවත්කාලීන වෙලා NVQ 3 සහ 4 මට්ටම් වලට අලුත් පාඨමාලා අපි හඳුන්වලා දීලා තියෙනවා. ආධුනිකත්ව ක්‍රමයේ යටතේ දිස්ත්‍රික් කාර්යාල වලින් ක්‍රියාත්මක වෙන අපේ පාඨමාලා 140ක් 150කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. ඒ NVQ level 3 සහ level 4 පාඨමාලා. ඒ වලින් විශාල ප්‍රමාණයකට අපි මුදල් අය කිරීමක් කරන්නේ නැහැ. තොරතුරු තාක්ෂණය, පරිගණක චිත්‍රණ ශිල්පය, රූපලාවන්‍ය සහ කේශාලංකරණ ශිල්පී වගේ පාඨමාලා කීපයකට විතරයි අපි පාඨමාලා ගාස්තුවක් අය කරන්නේ. මේ දිස්ත්‍රික් කාර්යාල හරහා ක්‍රියාත්මක වෙන පාඨමාලාවලට අමතරව නයිටර් එකේ යටතේ අපේ අධිකාරිය යටතේ ජාතික මට්ටමේ ආයතන 3ක් පිහිටවලා තියෙනවා. ඔරුගොඩවත්තේ මෝටර් රථ ඉංජිනේරු අභ්‍යාස ආයතනය, කටුනායක ඉංජිනේරු තාක්ෂණ ආයතනය සහ කටුබැද්ද කර්මාන්ත ඉංජිනේරු තාක්ෂණ ආයතනය. මේ ආයතන හරහා වසරකට ශිෂ්‍ය කණ්ඩායම් බඳවගෙන ඒ ළමයින්ට පූර්ණ කාලීන පුහුණු පාඨමාලා සහ අර්ධ කාලීන පාඨමාලා විදිහට වර්ගීකරණය කරපු පාඨමාලා ඒ ජාතික ආයතන ත්‍රිත්වයේ මගිනුත් ක්‍රියාත්මක වෙනවා. ඒ ආයතන වලින් ළමයින්ට ලබා දෙන පාඨමාලා වලට පාඨමාලා ගාස්තු අය කෙරෙනවා. මේ විදිහට තමයි අපේ ආයතනය කටයුතු කරන්නේ. ජාතික ආධුනිකත්ව සහ කාර්මික පුහුණු කිරීම අධිකාරිය කියන්නේ මේ වෙනකොට 53 වසරකට වඩා ඉතිහාසයක් තියෙන රජයේ අද්විතීය ආයතනයක්. මේ වෘත්තීය පුහුණු ශාස්ත්‍රයේ දෙවන්තම ආයතන වලින් එකක්. අපේ ආයතනයේ විශේෂත්වයක් තමයි ආධුනිකත්ව පුහුණු ක්‍රමවේදය ලංකාව තුළ ක්‍රියාත්මක කරන එකම රාජ්‍ය ආයතනය වෙන්නේ අපේ ආයතනය. 1971 දී ජාතික ආධුනිකත්ව මණ්ඩලයේ විදිහට තමයි අපි බිහි වෙන්නේ. එහෙම බිහි වෙලා 1990 වසරේදී ජාතික ආධුනිකත්ව සහ කාර්මික පුහුණු කිරීම අධිකාරිය විදිහට අපි අපේ කාර්යභාරය වඩාත් පුළුල් කරනවා. ඒ අධිකාරියක් වීමත් එක්ක පළාත් මට්ටමට, දිස්ත්‍රික් මට්ටමට අපි ව්‍යාප්ත වෙලා අපේ පුහුණු මධ්‍යස්ථාන ජාලයක්, දිස්ත්‍රික් කාර්යාල පද්ධතියක් ස්ථාපිත වෙලා ඒ හරහා ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමට ගම්වලටම අපිට යාමට අවස්ථාව ලැබිලා තියෙනවා. කොළඹින් පමණක් කාලයක් මෙහෙයුම් කටයුතු සිදු කරපු ආයතනයක් මේ වෙනකොට අපි ලංකාවේ සියලුම ප්‍රදේශ ආවරණය කරපු හැමෝම දන්න, හැමෝටම ගොඩක් සමීප ආයතනයක් බවට පත් වෙලා තියෙනවා. ආධුනිකත්ව පුහුණුවට ඉන්න එකම ආයතනයේ වගේම කර්මාන්තගත පුහුණුව, ඒ කියන්නේ ඉන්ඩස්ට්‍රියල් ට්‍රේනින් කියන කොටස ක්‍රියාත්මක කරන්නේ අපි හරහා. ඒකත් අපේ ආයතනයේ තියෙන විශේෂත්වයක්. වෘත්තීය පුහුණු ශාස්ත්‍රයට ආයතන ගණනාවක් රාජ්‍ය සහ පෞද්ගලික අංශය තුල තිබුණාට මේ වෘත්තීය පුහුණු ආයතන වලින් කර්මාන්තගත පුහුණුවට යොමු වෙන ළමයින්ම අපේ ආයතනය හරහා තමයි කර්මාන්තගත පුහුණුවට යොමු වෙන්නේ. ඒතකොට නයිටර් එකේ පුහුණුව ලබන ළමයින්ට අමතරව අනෙකුත් වෘත්තීය පුහුණු ආයතන රාජ්‍ය සහ පෞද්ගලික අංශය ආයතන වලින් එන ළමයිනුත් අපේ ආයතනය හරහා තමයි කර්මාන්තගත පුහුණුවකට යොමු වෙන්නේ. එතකොට කර්මාන්තගත පුහුණුව සහ මේ ආධුනිකත්ව පුහුණුව කියන පුහුණු ක්‍රමවේද දෙක සම්බන්ධව ලංකාවේ ඒ බලතල සහිත රාජ්‍ය ආයතන වෙන්නේ අපේ ආයතනය. මේ වෙනකොටත් අපේ පාඨමාලා ගොඩක් යාවත්කාලීන වෙලා තියෙනවා. ඒ අලුත් පාඨමාලා අපි මේ දවස්වල ළමයින්ට හඳුන්වා දෙමින් ඉන්නවා. ලොකු ඉල්ලුමක් තියෙනවා සමහර පාඨමාලාවලට. උදාහරණයක් විදිහට හොටෙල් ආශ්‍රිත පාඨමාලාවලට ලොකු ඉල්ලුමක් තියෙනවා. මොකද විදේශ රැකියාවලට හොටෙල් ආශ්‍රිත පාඨමාලාවල ලබා දෙන සහතිකත් එක්ක ළමයින්ට තියෙන රැකියාව අවස්ථාවලට විදේශ රැකියාවලට යොමු වීමට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒ වගේම මෝටර රථ කාර්මික ශාස්ත්‍රීය පාඨමාලා ඒවටත් ලංකාවෙන් එපිට විදේශ රටවල ලොකු ඉල්ලුමක් තියෙනවා. අපි NVQ සහතිකයක් ලබා දෙන නිසා සහ අපේ පාඨමාලා අපි නොමිලේ ළමයින්ට ලබා දෙන නිසා නයිට් ආයතනයෙන් ලබා දෙන සහතිකයේ පිළිගැනීම දේශීය වශයෙන් විතරක් නෙමෙයි විදේශීය වශයෙන් ගොඩක් ලොකු පිළිගැනීමක් ලැබිලා තියෙන නිසා ලොකු ඉල්ලුමක් අපේ ආයතනයේ පාඨමාලාවලට ලැබිලා තියෙනවා. අර ඔබ මුලින් සඳහන් කරා වගේ මුද්‍රිත සහ ජනමාධ්‍ය වලින් මුද්‍රිත සහ අපේ අනිකුත් මාධ්‍ය වලින් ලොකු ප්‍රචාරණයක් අපේ ආයතනයේ ඍජුවම සිද්ධ නොවුනත් ළමයින් අතර ගොඩක් ජනප්‍රියයි. රාජ්‍ය ආයතන අතර අපි ජනප්‍රියයි. ප්‍රාදේශීය මට්ටමින් අපේ ආයතනයට ලොකු ජනප්‍රියත්වයක් ගොඩනැගිලා තියෙනවා. ප්‍රධාන කාර්යාලය පිහිටලා තියෙන්නේ කොළඹ රාජගිරියේ. ඒතකොට රාජගිරියේ තියෙන ප්‍රධාන කාර්යාලයෙන් තමයි අපි මේ ප්‍රදර්ශනයට සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් මේ ප්‍රදර්ශනයේ ක්‍රියාත්මක වෙන දින 3 පුරාවටම මේ ප්‍රදර්ශන කුටියට පැමිණෙන ඕනම කෙනෙකුට
අපේ මේ ප්‍රදර්ශන කුටියෙන් පාඨමාලා සඳහා ලියාපදිංචි වීමට අවශ්‍ය දැනුවත් කිරීම ඒ වගේම ආයුධ පත්‍ර අපිට ලබා ගන්න අපි පහසුකම් සලසලා තියෙනවා. දැන් මම දැන් අර කිව්වේ දැන් ලංකාවේ විභාග අපොස සාමාන්‍ය පෙළ විභාගයේ අවසන් දින වල අවසන් දිනයේදී බහුතරයක් මේ රටේ A level tuition ගුරුවරුන්ගේ පන්ති ගැන විවිධ පාඨමාලා ගැන ඔය වෘත්තීය පාඨමාලා ගැන එනවා. එතකොට A level කියන්නේ උසස් පෙළ විභාගයේ අවසානෙත් එනවා. හැබැයි මම දැකලා නැහැ කවදාවත් 91කින් එහෙම පණිවිඩයක් සමාජගත කරනවා. ඒ කියන්නේ මම හිතන්නේ ඒගොල්ලන්ගේ වෙළඳපොළට වඩා මේ 91 ඒ සම්බන්ධව යම්කිසි මැදිහත් වීමක් වෙනවා නම් දිවයින පුරා පාසල් පද්ධතියේදී පැහැදිලිවම හොඳ ගොනුවක් වෙනවා. ඒක මේ රටේ මේ දැන් ඔය විභාග වලින් පස්සේ අපේ දරුවෝ හුඟක් වෙලාවට මොකද වෙන්නේ? කාට හරීම ගෙදර කට්ටියට කරදර කරලා ත්‍රිවිල් එකක් ගන්නවා. ත්‍රිවිල් එකක් අරගෙන අර ත්‍රිවිල් එකේ ඉන්නවා ගංජා බොන, සිගරට් බොන අන්න ඒ පරම්පරාවත් ඒ කුලකත් එක්ක එකතු වෙනවා. ඊට පස්සේ මේ රටේ බහුතරයක් මේ වෙනකොට අයිස් මත්ද්‍රව්‍ය අර දැන් ඇත්තටම ඒවට ගොදුරු වෙන්නේ නැහැ. මේ වගේ පුහුණු පාඨමාලාවකට රාජ්‍යාංශයේ යොමු කරගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම අපි පාසල් තුලදීම අපේ ආයතනය සම්බන්ධ වෙලා තියෙනවා මේ වෙනකොට. සාමාන්‍ය පෙළ සාමාන්‍ය පෙළින් පසු උසස් පෙළ අධ්‍යාපනය හදාරන පාසල් දරුවන් 13 වසරක අඛණ්ඩ අධ්‍යාපන ක්‍රමවේදයේ යටතේ පාසල තුලදීම යම්කිසි වෘත්තියක් තෝරගෙන ඒ වෘත්තියට සම්බන්ධ වීමට මේ වෙනකොට පාසල් පද්ධතිය ඇතුළත තෝරාගත් පාසල් වලට ඒ පහසුකම් ලබා දීලා ඒ කටයුතු සිදු වෙමින් පවතිනවා. ඒ 13 වසරක අඛණ්ඩ අධ්‍යාපන ක්‍රමවේදයේ යටතේ පුහුණුව හදාරන ළමයි අපේ ආයතනත් එක්ක තමයි සම්බන්ධ වෙන්නේ. ඒතර අපි පාසලේ 13 වසරක අඛණ්ඩ අධ්‍යාපනය විෂය යටතේ ඉන්න ආධුනිකයෝ අපේ නයිට් එක හරහා අපි පුහුණුවට යොමු කරලා ඒ අයට අපි මේ NVQ සුදුසුකම ලබා දෙනවා. ඊට අමතරව උසස් පෙළ ඔබ දන්නවා ඇති තාක්ෂණ විෂය ධාරාව පහුගිය කාලවකවානුව තුළ හඳුන්වලා දුන්නා. ඒ කියන්නේ කලා, වාණිජ්‍ය, ගණිත සහ විද්‍යා කියන විෂය ධාරා හතරට අමතරව තාක්ෂණ විෂය ධාරාව උසස් පෙළට හඳුන්වා දීලා තියෙනවා. ඒ තාක්ෂණ විෂය ධාරාව ඇතුළත අධ්‍යාපනය ලබන ළමයින්වත් නයිට් එක හරහා අපි පුහුණු පාඨමාලාවලට සම්බන්ධ කරගෙන සාමාන්‍යයෙන් අපේ තියෙන පාඨමාලා කාලය අවුරුදු 1.5 2.5 වගේ පාඨමාලා කාලයක් තියෙන පාඨමාලා වුන්ට අපි මාස 6කින් ඒ NVQ level 4 සුදුසුකම ලබා දීමට කටයුතු කරනවා. උදාහරණයක් විදිහට දැන් උසස් පෙළ තාක්ෂණ විෂය ධාරාව යටතේ නයිට් එකට පාසලෙන් යොමු වෙලා මෝටර රථ කාර්මික ශිල්පී විෂය තෝරගන්න ළමයෙකුට අපි මාස 6කින් NVQ 4 වෙනි මට්ටමේ සහතිකයක් ලබා දීමේ පහසුකම අපි ලබා දෙනවා. එතකොට අපි පාසල් පද්ධතිය තුළට මේ වෙනකොට අවතීර්ණ වෙලා ඉන්නේ 13 වසරක අඛණ්ඩ අධ්‍යාපන ක්‍රමවේදය සහ උසස් පෙළ තාක්ෂණික විෂය ධාරාව කියන ක්‍රමවේද දෙක හරහා. දැන් යම්කිසි දරුවෙකුට ඔයගොල්ලෝගේ පටන් ගන්න ළඟම පාඨමාලා මොනවද පොඩ්ඩක් කිව්වොත් එහෙම. අපේ ආයතනයේ තියෙන පුහුණු ක්‍රමවේදය තමයි මම මුලින් සඳහන් කරා. දැන් මේ අවුරුද්දේ මුලනේ. ඔව් අපි මුලින් සඳහන් කරා වගේ මම අපේ ආධුනිකත්ව පුහුණුවනේ කරන්නේ. ඒතකොට අපි ආධුනිකත්ව පුහුණුව හරහා මේ ආයතන වලට කියන්නේ ඉන්ඩස්ට්‍රීස් වලට තමයි ළමයින්ව පුහුණුවට යොමු කරන්නේ. රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ කර්මාන්ත ආයතන වලට. ඒතකොට මේ කර්මාන්ත ආයතන වලින් අපිට ලැබෙන පුහුණු අබෑර්තු වලට අපි අවුරුද්දේ සෑම දිනකම අලුතෙන් ළමයින්ව පුහුණුවට යොමු කරනවා. අපේ ආයතනයේ පුහුණු මධ්‍යස්ථාන වලට විතරයි අපි නිශ්චිත කාලවකවානුවක් තුළ ළමයි බඳවගන්නේ. ඒ අර මේ ආධුනිකත්ව පුහුණු පාඨමාලා 150කට ආසන්න ප්‍රමාණයකට අපි අවුරුද්දේ හැමදාම අලුතෙන් ළමයින්ව පුහුණුවට ලියාපදිංචි කරනවා. ඒ කියන්නේ අද දවසේ ආයුධ පත්‍රයක් ලබා දෙන ළමයෙකුට අපිට පුළුවන් හෙට අනිද්දා මේ නුදුරු දිනයකම පුහුණු පාඨමාලාවකට උන්ට ලියාපදිංචි කිරීමක් සිදු කරන්න. ඒ කියන්නේ මේ පාඨමාලා අවුරුද්ද පුරාම සක්‍රියයි කියන එකද? අවුරුද්ද පුරාම අපි අලුතෙන් ළමයින්ව ලියාපදිංචි කරනවා. අවුරුද්ද පුරාම අපි පාඨමාලාවලට අලුතෙන් ළමයින්ව බඳවා ගැනීම කරනවා. මොනවද මේ පාඨමාලා පොඩ්ඩක් කිව්වොත්? අපේ තියෙනවා පාඨමාලා ශාස්ත්‍ර කීපයක්. ඉදිකිරීම් ශාස්ත්‍රය, කෘෂිකාර්මික ශාස්ත්‍රය, ඊට පස්සේ මෝටර රථ යාන්ත්‍රික පාඨමාලා ශාස්ත්‍රය, ඊට පස්සේ විදුලි කාර්මික ශාස්ත්‍රය, හොටෙල් ශාස්ත්‍රය, ඊට පස්සේ ශීතකරණ හා වායු සමීකරණ ශාස්ත්‍රය, මුද්‍රණය සම්බන්ධ ශාස්ත්‍රයක් තියෙනවා. ඊට පස්සේ සෞඛ්‍ය ශාස්ත්‍රීය පාඨමාලා තියෙනවා. රෙදිපිලි එතකොට කාර්යාලීය පාඨමාලා මේ ගොඩක් ශාස්ත්‍ර වලට අදාළ වෙන විදිහට අපේ පාඨමාලා
150කට වගේ ප්‍රමාණයක් අපි අලුතෙන් හඳුන්වලා දීලා මේ වෙනකොට ක්‍රියාත්මක කරගෙන යනවා. එතකොට මේ සම්බන්ධව කොළඹ දිස්ත්‍රික්කේ නම් මේ පිට දරුවෙකුට විමසන්න අවශ්‍ය වුණොත් මේ වැඩසටහන නරඹන දරුවෙක් වයස කීයද වෙන්න ඕනේ? 16 සම්පූර්ණ වුණ ඕනම දරුවෙකුට අපේ පාඨමාලාවලට සම්බන්ධ වෙන්න පුළුවන්. 16 සම්පූර්ණ වුණාට පස්සේ කියන්නේ අවුරුදු 35 40 වුණත් පටන් ගන්න පුළුවන්. 16 උපරිම වයස් සීමා අවුරුදු 35 වගේ වෙනකන් අපේ පාඨමාලාවලට සම්බන්ධ වෙන්න පුළුවන්. 35ට වඩා වැඩි වයසක කෙනෙකුටත් පාඨමාලාව කරන්න කැමති නම් විශේෂ අනුමැතියක් අරගෙන අපේ පාඨමාලාවකට සම්බන්ධ වෙන්න. එතකොට ඒගොල්ලන්ටත් ඔය තියෙන හිමිකම් තියනවාද? ඔව් මේ පහසුකම් ලැබෙන. අනේ ඔබ මතක් කරපු එක වැදගත්. දැන් අපේ ආධුනිකත්ව මේ පුහුණු පාඨමාලාවකට බැඳෙන ළමයෙකුට පාඨමාලාව නොමිලේ ලැබෙනවා විතරක් නෙමෙයි ළංගම වාර ප්‍රවේශ පත්‍රයක් ඒ ළමයාට අපි ලබා දෙනවා. ඊළඟට න්‍යායික පන්ති අපි ඒ පාඨමාලාවට ආධාර කරගෙන න්‍යායික දැනුම ඒ ළමයාට අපි ලබා දෙනවා. ඊළඟට අඩු ආදායම්ලාභී ළමයින්ට රජයෙන් අපි ලබා දෙනවා ශිෂ්‍යාධාර දීමනාවක්, නිපුණතා සිසු සවිය කියන දීමනාව. ඊට පස්සේ මේ පාඨමාලාව ආධාරලා සහතිකය ගත්ත ළමයෙකුට අපේ සෙපි ණය යෝජනා ක්‍රමයේ යටතේ එයාගෙම අලුත් ව්‍යාපාරයක් ආරම්භ කිරීමට ණය මුදලක් ණයට ආයතනය හරහා බැංකුවක් සමග සම්බන්ධ වෙලා අපිට ලබා දීමට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඊළඟට දැන් කර්මාන්ත ආයතනයක් ඇතුලේ පුහුණු වෙන ළමයින්ට අවශ්‍ය කරන අර කාර්මික ඇඳුම් කට්ටලය, ඒ ළමයින්ට අවශ්‍ය කරන ඒ උපකරණ, දෛනික වාර්තා පොත්, පොත්පත්, මොඩියුල්, ඒ වගේ මේ සියලුම පහසුකම් ටික අපි අපේ ආයතනයේ ළමයි වෙනුවෙන් ලබා දෙනවා. ඊට අමතරව පුහුණු මධ්‍යස්ථානවල පාඨමාලා ආධාරන ළමයින්ට නිල ඇඳුමක් අපි ලබා දෙනවා. වැඩමුළු විශේෂ වැඩමුළු අපි අපේ ළමයින්ට ලබා දෙනවා. ඊට අමතරව විෂය බාහිර වැඩසටහන් අපේ ආයතනය තුල ක්‍රියාත්මක වෙනවා. ඒ වැඩසටහන් වලට අපි ළමයින්ව සම්බන්ධ කරගන්නවා. මේ හැමදේටමත් අමතරව ළමයින්ගේ තියෙන විවිධ නිර්මාණශීලී දක්ෂතා අපි අඳුනගෙන ඒ ළමයින්ට මේ නිර්මාණශීලී දක්ෂතා ඉලක්කවන්න අපේ ආයතනය හරහා අපි අත්වලක් ලබා දෙනවා. හොඳයි. අවසානයේ මට පොඩ්ඩක් කියන්න දැන් දරුවෙක් දැන් දිවයින පුරා මේක ක්‍රියාත්මකයිනේ. ප්‍රධාන වශයෙන් දුරකථන අංක මේ ගැන විමසන්න ඕන නම් ඒ දුරකථන අංක අපිට දිස්ත්‍රික් වශයෙන් කියන්න පුළුවන් නම් ඒත් කමන්නේ. කොළඹ අපේ ප්‍රධාන කාර්යාලය පිහිටලා තියෙන රාජගිරියේ ප්‍රධාන කාර්යාලය දුරකථන අංකය 0112 888යි 782 කියන දුරකථන අංකයත් එක්ක සම්බන්ධ වෙලා පාඨමාලා සම්බන්ධ විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම තව එක කාරණයක් මම මතක් කරන්න ඕන. නයිට ආයතනය හරහා පාඨමාලාවකට ලියාපදිංචි වෙලා පාඨමාලාවක් හදාarලා NVQ සුදුසුකමක් ලබා ගන්නට අමතරව දැනටමත් යම්කිසි වෘත්තීය ශාස්ත්‍රයක පළපුරුද්දක් තියෙන කෙනෙකුට ඒ කෙනාගේ පළපුරුද්ද තුලින් NVQ සහතිකය ලබා NVQ සුදුසුකම ලබා ගැනීමේ පහසුකම අපේ ආයතනය හරහා ලබා ගන්න පුළුවන්. අපි ඒකට කියන්නේ RPL ක්‍රමවේදය කියලා. කියන්නේ පෙර දැනුම ඇගීමකට ලක් කරලා ඒ පෙර දැනුමට අදාළ වෙන NVQ සුදුසුකම ලබා දීම. අපි හිතමු විදුලි කාර්මික ශාස්ත්‍රයේ උදාහරණයක් විදිහට ගත්තොත් ඒ ශාස්ත්‍රයේ අවුරුදු 5ක 6ක වගේ පළපුරුද්දක් තියෙන කෙනෙකුට පාඨමාලාවකට සම්බන්ධ වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔහුගේ පළපුරුද්ද සේවා සහතික මගින් සනාථ කරලා කෙලින්ම NVQ level 4 level 3 වගේ එයාට කැමති පරිදි NVQ exam එකක් එයාට ඉල්ලුම් කරලා ඒ සුදුසුකම ලබා ගැනීමේ පහසුකමත් අපි අපේ ආයතනය හරහා සලසලා දීලා තියෙනවා. කියන්නේ දැනුම තියෙන අයෙකුටත් Tamanට ඒ දැනුම පිළිබඳ කුසලතාවය පිළිබඳ සංකේතවත් කරන ඇගීමක් ওই සර්ටිෆිකේට් එකෙන් තුලින් කරනවා නේද? අපි පළපුරුද්ද තුලින් ඔහුගේ දැනුම පරීක්ෂා කරලා ඔහුට NVQ ගැලපෙන සුදුසුකම ලබා දෙනවා. හොඳයි, බොහොම ස්තුතියි. ඔබතුමා අන්තිමට කිව්වොත් ඔබතුමා කවුද නම? මම ඉන්දික ප්‍රභාත් වික්‍රමසිංහ. මම නයිට ප්‍රධාන කාර්යාලයේ වෘත්තීය මාර්ගෝපදේශන අංශයේ පුහුණු කිරීමේ නිලධාරියෙක් වශයෙන් කටයුතු කරනවා. ඔබතුමාටත් මම ස්තුතිවන්ත වෙනවා අපේ ආයතනය වෙනුවෙන්. අපේ ආයතනයේ සභාපතිතුමා ප්‍රමුඛ කාර්ය මණ්ඩලයේ සියලුම දෙනා වෙනුවෙන් මේ ප්‍රදර්ශන භූමියට පැමිණිලා අපේ ආයතනයේ ප්‍රදර්ශන කුටියට පැමිණිලා අපේ ආයතනයේ සම්බන්ධව තොරතුරු සමාජගත කිරීමට ඔබතුමා මේ ස්ථානයේ පැමිණියට අපේ ආයතනය වෙනුවෙන් ඔබතුමාට මේ ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි. නැවත දවසක අපි මුණ ගැහෙමු.